සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අපේ SEO සිංහල YouTube channel එකට. ඉතින් ඔයාලා බලන්න ඇති මොකද මේ එකපාරක් මතක් වෙලා තියෙන්නේ කියලා. මොකද මම අවසාන වීඩියෝ එක දැම්මේ දැන්ට මාස 8කට කලින්. ඉතින් ඒකට සමාව වෙන්න ඕනේ මොකද වැඩත් එක්ක හුඟක් බිසි වුණා. ඉතින් මට අද ඔයාලා හදිස්සියෙන් මතක් වුණේ OpenAI. ඒ කියන්නේ ChatGPT අපිට හඳුන්වලා දීපු OpenAI විසින් රිලීස් කරපු මෙන්න මේ අලුත්ම සෝරා කියන මොඩල් එකත් එක්ක. ඉතින් මේ සෝරා කියන මොඩල් එකෙන් අපිට කරන්න පුළුවන් text to video. ඒ කියන්නේ අපිට මොකක් හරි text එකක් prompt එකක් දීලා අපිට වීඩියෝ එකක් generate කරගන්න පුළුවන්. ඉතින් මම එහෙම sample ටිකක් පෙන්නන්නම්. මේ තියෙන්නේ සෝරා මොඩල් එකෙන් generate කරපු videos. ඉතින් මෙයාලම කියලා තියෙනවා මේ page එකේ තියෙන හැම වීඩියෝ එකක්ම මෙයාලා generate කරලා තියෙන සෝරා එකෙන් කියලා. කිසිම modification එකක් කරන්නේ නැතුව. ඉතින් මේ තියෙන වීඩියෝ වල ඇත්තටම මාරම quality එකක් තියෙනවා. ඔයාලටම පේනවා සෑහෙන quality වීඩියෝ මෙන්න මේ සෝරා මොඩල් එකෙන් generate කරන්න පුළුවන්. ඇත්තටම සෑහෙන වටිනවා මේක. ඊළඟට තව දෙයක් තමයි මෙයාලා කියලා තියෙනවා මේකේ weakness තියෙනවා. ඉතින් මේකෙත් ඔයාලට පේනවා මෙයා මේ අනිත් පැත්තට දුවන්නේ. ඊළඟට මෙන්න මෙතන දැන් මෙතන මෙන්න මේ ඉන්න අය ගන්න එකපාරම නිකම්ම වැඩි වෙනවා. ඉතින් මේ වගේ weakness තියෙනවා මේ සෝරා මොඩල් එකේ තාම. ඉතින් මෙයාලා මේ weakness එම හදලා අපිට මේක publicly available වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් දැනට මෙයාලා කියලා තියෙන විදිහට මේක publicly available නැහැ. ඒ වගේම මේකේ wait list එකකුත් නැහැ. ඉතින් ඔයාලට මතකද ChatGPT 4 වලට එහෙම අපිට access ගන්න wait list එකක් එහෙම තිබ්බා. ඉතින් මේක එහෙමත් නැහැ. ඒ වගේම release කරන date එකකුත් තාම කිසිම සඳහනක් මුකුත් නැහැ. ඉතින් මේකෙන් ඔයාලට ගන්න පුළුවන් වැඩ මොනවාද? ඉතින් මේක ඔයාලට social media marketing එහෙම කරද්දී ඒවට use කරන්න පුළුවන්. හරිද? හිතන්නකෝ ඔයා client කෙනෙක්ගේ project එකක් අරගෙන එයාට ගැලපෙන content ඔයාට හොයාගන්න නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේකෙන් generate කරගන්න පුළුවන්. ඊළඟට තවත් මේකේ වටින දෙයක් තමයි ඔයාලා දන්නවා ඇති අපිට AI image ඊළඟට AI video sell කරන්න පුළුවන්. ඉතින් උදාහරණයක් තමයි free pick. ඉතින් මේ තියෙන්නේ මගේ free pick එකේ contributor dashboard එක. ඉතින් ඔයාලට පේනවා මේකේ earning එක තියෙනවා $22.89ක්. images download ගිහින් තියෙනවා 732ක්. ඊළඟට මේ තියෙන්නේ Adobe stock එක. ඉතින් මේක නම් AI image නෙමෙයි upload කරලා තියෙන්නේ. ඉතින් මේ දෙකත් මං කරේ මේ දෙකෙන්ම income එක ගන්නම බලාපොරොත්තු ඉන්නේ. මොකද මේ දෙකත් මං කරේ testing project විදියට. දැන් ඔයාලට පේනවා මේකේ උනත් income එක ගිහින් තියෙන්නේ down trend එකක්. මොකද මම මේකට මුල් ටිකේ AI images upload කරා පස්සේ මට වැඩත් එක්ක upload කරන්න බැරි වුණා. ඒ කියන්නේ YouTube channel එක වගේම තමයි. හරිද? මේකට මාස 8කට කලින් වීඩියෝ upload කරේ. ඒ වගේ මේකටත් බැරි වුණා ඉතින්. ඒකින්ද අපිට මේ සෝරා මොඩල් එකෙන් නම් ඇත්තටම ලොකු වැඩක් ගන්න පුළුවන් වෙයි. ඒ කියන්නේ මේක ටෙස්ට් කරලාවත් බලන්න තාම අපිට access ගන්න විදිහක් නැහැ. ඉතින් මේක publicly available වුණාම මම ඔයාලට update එකක් දෙන්නම් අපිට මේකෙන් මොන වගේ වැඩක්ද කරගන්න පුළුවන් කියලා. ඒ වගේම කියන්න ඕනේ මේ මෙන්න මේ AI image sell කරන විදිහ ගැන වීඩියෝ සීරීස් එකක් මම ඔයාලට ගේන්න තමයි කොහොමද හිටියේ. තව ටික දවසකින් මම ඒකත් පුළුවන් ඉක්මනට පටන් ගන්නවා. ඉතින් thank you මේක හදිස්සිය ගැන අපේ වීඩියෝ එක. ඊළඟ වීඩියෝ එක මාස 8කින් වැටෙන්නේ ඉක්මනටම දාන්න. ආයෙ හම්බෙමු.